සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. අද මං ගෙනාවේ තෙමු ඇප් එකෙන් ඕගොල්ලන්ට දීලා තියෙන ෆ්‍රී ඔෆර් ගැන පොඩ්ඩක් කතා කරන්න. ඇත්තටම ඒකේ තියෙන විදියට ලින්ක් එකක් ෂෙයා කරලා කොයින් ගාණක් පිරලා අපිට බඩු ගෙන්න ගන්න පුළුවන්ද? ඇත්තටම අද අපි කතා කරමු ඒක ඇත්තක්ද, ඒකෙන් බඩු ගෙන්න ගන්නේ කොහොමද කියලා. ඉතින් අපි වෙන කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලන් මුලින්ම ඕපන් කරන්න තෙමු ඇප් එක. ඒකේ යටම තියෙනවා You කියලා පොඩි ටැබ් එකක්. ඒක උඩ එකපාර ක්ලික් කරන්න. ඊට පස්සේ Win Rewards කියලා එකක් තියෙනවා. එන්න ඒක උඩ එකපාර ක්ලික් කරන්න. මේකේ උඩම තියෙනවා, උඩ සහ යට තියෙනවා තෝරගන්න පොඩි අයිටම් දෙකක්. ඒකේ උඩම තියෙන එක එකපාර ක්ලික් කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට තියෙනවා මෙතන සිලෙක්ට් කරන්න බඩු ඔයගොල්ලන්ට කැමති දේවල් මෙතන සිලෙක්ට් කරන්න පුළුවන්. එතන තියෙන ගිෆ්ට් හතරක් ඔයගොල්ලන්ට තෝරගන්න. එතන හතරෙන් කැමති හතරක් තෝරගෙන ඔයා කන්ටිනියු දෙන්න. මෙතන යටම තියෙන කන්ටිනියු බටන් එක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඒගොල්ලන්ගේ තියෙන පියවර වගයක් ඒවා හරියටම ඒ විදිහටම කරන්න ඕන. ඊට පස්සේ අපිට අන්තිමට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම ඔයගොල්ලන්ගේ ටැබ් එක. අන්තිමට ඔයගොල්ලන් ඒක එබුවට පස්සේ ඔයගොල්ලන් අන්තිමට එන්නේ මෙන්න මේ වගේ තැනකට. මේකේ තියෙනවා invite new user කියලා එකක්. එන්න ඒක උඩ එකපාර ක්ලික් කරන්න. මෙතන තියෙනවා copy link කියන එක. ඔයා කරන්න ඕන මේ copy link කියන එක ඔබලා ඔයගොල්ලන්ගේ යාළුවන්ට ෂෙයා කරන්න. ඒ කියන්නේ ඇප් එක මෙතෙක් කාගාවත් ඩවුන්ලෝඩ් කරලා නැති කට්ටියට. ඩවුන්ලෝඩ් කරලා තිබ්බහම ඒගොල්ලන් මේ කොයින් එක ඔයගොල්ලන්ට යවන්නේ නෑ. ඒ හින්දා ඔයගොල්ලන් මේක සෙන්ඩ් කරන්න ඕන නිව් යූසර්ස්ලාට. ඒ කියන්නේ අලුත් ඇප් එකට අලුතෙන් ඇප් එක ඩවුන්ලෝඩ් කරන කට්ටියට. ඔයගොල්ලන්ගේ මේ උඩම තියෙන පොඩි ලයින් එක පිරුණට පස්සේ ඔටෝමැටිකල්ම ඔයගොල්ලන්ගේ ඕඩර් එක ෂිප් වෙනවා. ඒ කියන්නේ ඕඩර් හතරම ෂිප් වෙනවා. මේ තියෙන මං කරපු තවත් ඕඩර් හතරක්. ඔයගොල්ලන් ඒ ලයින් එක පිරුණට පස්සේ මෙන්න මේ වගේ තැනකට අන්තිමට යනවා. ඔයගොල්ලන් ඊට පස්සේ දවස් තුන හතරකින් හරි පහකින් හරි අනිවාර්යෙන් ඕඩර් එක ගෙදරට ලැබෙනවා. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඒ කිව්ව ටික හරි පිළිවෙලට කරන්න. කිසිම දෙයක් වරද්දන්න නැතුව හරි පිළිවෙලට කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ගෙදරටම මේ ඕඩර් එක ලැබෙන සලස්වෙනවා. ඉතින් ඇත්තටම මේක බොරුවක් නෙමෙයි. ඕඩර් හතරම දාලා තිබ්බොත් හතරම අනිවාර්යෙන් ගෙදරට එනවා. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ලින්ක් එක ඇප් එක නැති කට්ටියට තමයි ෂෙයා කරනවා. ඇප් එක තියෙන කට්ටියට ෂෙයා කරලා වැඩක් නෑ. ඒගොල්ලන් එතකොට ඒ කොයින් එකක්වත් පුරවන්නේ නෑ. ඔයගොල්ලන් කරන්න ඕන ඇප් එක නැති කට්ටියට තමයි ෂෙයා කරන්න ඕන. ෂෙයාස්ලා එකක් දෙකක් නම් මදි ෂෙයාස්ලා සෑහෙන්න තියෙන්න ඕන. ඉතින් ඔයගොල්ලන් මේ වගේ දේවල් තවත් දැනගන්න ඕන නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අනිවාර්යෙන් බෙල් අයිකන් එකත් ක්ලික් කරලාම යන්න.